ලාරා කිව්වා පමණයි ඔබ අනිත් පිටිකරුවන්ගේ නම් ප්‍රකාශ කළා. යළිත් වේගවත් පහරක් ඇතුළට ලකුණු 6ක්. ඔහු කනට වැදුණා. යළිත් පෙර පරිදිම එයත් තාමත් වේග තවත් ලකුණු 6ක්. ලොෆ්ට් ඔෆ් ඩ්‍රයිව් පහර එල්ල කරමින් අවසන් පන්දු ඕවරයේ ප්‍රථම පන්දුව මෙවැනි සඳහා මොහමඩ් රාෂිද්. යළිත් ලකුණු 6ක්. එය හිතා ගන්නටත් බැහැ. අද දසුන් ශානක රංගිරි දඹුලු ජාත්‍යන්තර ක්‍රීඩා පිටේ හතර දික් භාගයටම පාකිස්තාන් පන්දු යවන්නන් අවතක්සේරුවට ලක් කරමින් ප්‍රහාරය එල්ල කරන ආකාරය අපිට දකින්න ලැබෙනවා. දසුන් ශානක යළිත් ඒ උල පන්දුවක් හැටියට මෙතෙක් ඇදී ලකුණු 6ක්. එයත් ලකුණු 6ක්. ඔව් වෛද්‍යක පන්දුවක් යා නමුත් පිටිකරණය සාර්ථකයි. ඉන් ද ගැප් පහසුවෙන්ම තවත් ලකුණු 6ක් ලබා ගැනීමට සමත් වෙනවා. එය ස්ක්වයර් ලොෆ්ට් කිරීමක් කරන්නේ පන්දුව කෙලින්ම පිට පිට.